Hello everyone. දැන් අද WhatsApp group එකේ හොඳ ප්‍රශ්නයක් අහලා තිබ්බා. ප්‍රශ්නේ මෙහෙමයි. බිත්තර කනවා නම් ඒ කියන්නේ ප්‍රෝටීන් කෙස් වර්ධනයේ ප්‍රෝටීන් අත්‍යවශ්‍යයි. ඉතින් බිත්තර කනවා නම් කොහොමද කන්නේ කියලා. ඒ කියන්නේ සුදු මදේ කනවද, කහ මදෙත් එක්ක කනවද, බිත්තර කීයක් කන්නද? ඇත්තටම බිත්තර කන එක හොඳයි. කෙස් වර්ධනයට අවශ්‍ය පෝෂණ කොටස් හුඟක් තියෙනවා බිත්තරවල. දැන් බිත්තර සුදු මදේ තමයි ඇල්බිමින් ප්‍රෝටීන කොටස තියෙන්නේ. මැද තියෙන්නේ මේද. ඉතින් අතරම බිත්තර දෙකක් කෑවේ කියලා ලොකුවට කොලෙස්ටරෝල් වැඩි වෙන්නේ නැහැ. LDL කොලෙස්ටරෝල් හැම ලොකුවට වැඩි වෙන්නේ නැහැ. නමුත් අර සමහර අයට මේද ප්‍රශ්න තියෙනවා. ඒ කියන්නේ ඒගොල්ලෝගේ තියෙනවා කොලෙස්ටරලීමියා කියලා කොලෙස්ටරෝල් ආශ්‍රිත ප්‍රශ්න. ඉතින් හයිපර්ලිපිඩීමියා ඒ ඉෂුස් තියෙන අයට කන්න එක එහෙම බිත්තර කන එක හොඳ මදි. කාටත් හොඳ අතිරේකයක් තියෙනවා බැලන්ස් කියලා. ඒක පිටරට ගන්න තියෙනවා. දැන් ලංකාවේ අපි හරහා ගන්නත් පුළුවන්. අපි තා සුළු මුදලක දෙන්නේ පිටරට නම් රුපියල් 80000ක් විතර යනවා මාසෙකට. අපි නම් ඊටාම සුළු මුදලක දෙන්නේ ඒක. ඉතින් ඒක ගන්න පුළුවන්. ඒකේ තියෙනවා කෙස් වලට අවශ්‍ය පෝෂණ කොටස් සියල්ලම. ඒකත් එක්කම කෙස් වලට අවශ්‍ය ඛනිජ ප්‍රෝටීන ඒ සේරම අඩංගුයි. කෙස් වර්ධනය තව දෙයක් කරන්න ඕන. මාස්පත ඇවිල්ලා අපෙන් ඔස්චෙට් කරගන්න. ඒකෙන් අර කෙස් යෑම පාලන වෙනවා. ඒක අනිවාර්යෙන් කරන්න. කෙස් හිටුවට පස්සේ අපි නොමිලේ දෙන්නේ ඒ හින්දාමයි. ඔගොල්ලෝ වෙනුවමයි මේ සේවය පවත්වාගෙන යන්නේ. ඉතින් ඔක්සිජන් එක ඇවිල්ලා කරන්න පෝෂණය අවශ්‍ය නම් නිසි පෝෂණයක් අවශ්‍ය නම් ඇවිල්ලා බැලන්ස් ගන්න. අපි ඒක පාවිච්චි කරන හැටි කියන්නම්. ඒක ඇත්තටම හරියට පාවිච්චි කරනවා නම් ඇඟේ තරබාරුකමත් අඩු වෙනවා. කෙට්ටු අය කෙට්ටු වෙනව නෙවෙයි. තරබාරු අය කෙට්ටු වෙන එක තමයි එකෙන් වෙන්නේ. ඉතින් උපදේශ ඕන නම් අමතන්න. Use balance to control your carbohydrate intake. ඔබ කන පිෂ්ඨ ප්‍රමාණය පාලනය කරන්න බැලන්ස් යොදා ගන්න. ලංකාවේ ජනගහනයෙන් 50%කට වැඩි ප්‍රමාණයකට දියවැඩියාව තියෙනවා. 50%කට වැඩි ප්‍රමාණයකට යම් කෙස්වලුවක් තියෙනවා. ඒක වයසත් එක්ක වැඩි වෙනවා. මෙතන තියෙන්නේ පෝෂණ පද්ධතියේ අඩුපාඩු. ඒ පෝෂණය නිවැරදි කරගෙන ඔබට අලංකාර කෙස් කලමක්, පැහැපත් හමක්, සාධ්‍ය වැඩියාව නොවෙන්න පියවර ගන්න, අදම ගන්න බැලන්ස් ජීවිතයට බැලන්ස් එකක් ගන්න කාලේ හරි නේද? හිස් කෙස් අස්වද්දන ආශ්චර්ය සේවයයි. Kesha Transplant.